smouldering wrecks. Tents that were homes in desperate times, now abandoned. The people that took shelter here have fled, leaving behind their meager belongings, taking only what they can carry. Also left behind military hardware, discarded as Tamil Tiger fighters retreat from their last stand. A statement released earlier saying they will silence their guns. For now, the fighting seems to be over, but Tamil sympathizers say the struggle will go on. I do not know whether it's the end of the Tamil Tigers, but it's certainly not the end of the Tamil struggle. The Tamil struggle started long before the Tigers were born, and the Tamil struggle cannot end with the end of the Tigers. 2009 එදා ඇත්තට මං හිටියේ පොත්විල් ප්‍රෝග්‍රෑම් එක කරගෙන හිටියේ. ඉතින් මම මේකක් ආවා ඔක්කොම ඉවරයි ප්‍රබාරන් මැරිලා මේ කියලා ආවා. ඉතින් ප්‍රෝග්‍රෑම්ස් ඔක්කොම ටිකක් නැවතුණා. ඒ මිනිස්සු ඔක්කොම ටිකක් කලබල වෙලා නැවතුණා. ඉතින් මම ගිහලා පත්‍රයක් ගත්තා මම දැනේ මොකද සැටර්ඩේ සන්ඩේ මොකක්ද කරා. ප්‍රතිබුණා මේ ඔක්කොම ඉවරයි ආවවිලා චෙක් කරලා ඉවරයි කරුණාවෙලා බැලුවා ඔහොම කියලා. ඒක තමයි උඩින්. ඊට පස්සේ තිබිච්ච පත්‍ර වලින් දැක්කපොත් තමයි. ඉතින් ලෝකලි අපි මොකුත් දැක්කේ නැහැ. පත්‍රේ තිබුණේ මේගොල්ලෝ මෙච්චර සරෙන්ඩර් වෙලා මේවා වෙලා ඌවා වෙලා කියලා ඊට පස්සේ නිතරම ආවේ. දැන් කීප දෙනෙක් සරෙන්ඩර් වුණා වයිට් ෆ්ලැග් කියලා මේ රෙඩ් කියලා මේ නොඑක් දේවල් ආවා. ඒකේ පොට්ටමන්ගේ මේක හම්බුන්නේ නැහැ. අනිත් එක මෙයා ගැන මේවා කරා. පස්සේ හොඳට මතකයි බාලකුමාර සරෙන්ඩර් වුණා කියන එක රමේෂ් කුණා එක බාලචන්ද්‍රන් කියන්නේ මෙයාගේ පුතා සරෙන්ඩර් වුණා කියන එක ඌවා දේවල් ඔය පත්‍රෙන් තමයි අපි දන්නේ නැහැ. කියන්නේ ඔක්කොම උතරින්නේ අපි මේ අපිට ඇත්තට එන්නේ ඌවගේ කවුරුයි කියන එක තමයි අපි මාන්නේ. ඌවගේම තිබුණා. ඊට පස්සේ ඒක පටන් ගත්තා. ඊට පස්සේ නිතරම එහෙම සිද්ධියක් වුණා කියලා. ඊට පස්සේ ඔහොම ගියා. ඒ කියන්නේ ඊට පස්සේ ඇත්තට වුණ එක ගමන් කාලයක් ගියාම ඒ නැති වෙච්ච ගැන මොකුත් නැහැ. පස්සේ රීහැබිලිටේෂන් කියලා කිව්වා. ඒක සමහර අය ගත්ත අය රීහැබිලිටේට් කරලා ආපු සමාජයට දැම්මා කිව්වා. ඒ වුණත් ඒකේ අපි කියන ওই දරණ නම් තියනවානේ. ඔය ලොකු නම් එකක්වත් එළියට ආවේ නැහැ. ඒ ආචාර්ය ටී ජයසිංහම් 2009 සම්බන්ධයෙන් නැගෙනහිරදී ලද අත්දැකීමයි. ඒ 1990 වසරයි. ඔහු නැගෙනහිර විශ්වවිද්‍යාලයේ ආචාර්යවරයෙක් ලෙස කටයුතු කරන සමේ මඩකලපුවේ වන්තරු මෝලෙයි තිබූ සරණාගත කඳවුරක් අධීක්ෂණය කිරීම ඔවුන්ට පැවරී තිබිණි. 1990 බිහිසුණු යුද්ධය තුළ තිරණාත්මක සිදුවීම් රැසක් සිදු වූ වසරකි. ඉන්දියානු හමුදාව සම්පූර්ණයෙන් ඉවත්වීම. LTTE සංවිධානය සහ ජනාධිපති ආර් ප්‍රේමදාස අතර සාමසාකච්ඡා ඇතිවිය. දෙපාර්ශවය එක්ව විරුද්ධ දේශපාලන පක්ෂ නියෝජිතයන් ඝාතනය කරන ලදැයි චෝදනා එල්ල විය. 1990 ජූනි මාසේදී 600 දෙනෙකුට අධික සිංහල මුස්ලිම් පොලිස් නිලධාරීන් පිරිසක් LTTE විසින් ඝාතනය කරන ලදී. 1990 සැප්තැම්බර් 17 වෙනිදා LTTE විසින් යාපනය කොටුව සම්පූර්ණයෙන් යටත් කරගන්නා ලදී. 1990 ඔක්තෝබර් 30 වෙනිදා උදෑසන LTTE නියෝග පරිදි උතුරේ සිටි 72,000ක් වූ මුස්ලිම් ජනතාවට පැය දෙකක් තුළ ඉවත්වීමට සිදුවිය. රටේ විවිධ ප්‍රදේශවල යුදතත්වය එසේ වෙද්දී ඒ අතර නැගෙනහිර ප්‍රදේශයේද විවිධ සිදුවීම් සිදුවමින් තිබිණි. දකුණේ අතුරුදහන් වූවන් පිළිබඳ උනන්දුව වැඩෙමින් තිබුණු අතරවාරේ යුද හමුදාව හා විශේෂකාර්ය බලකාය පසුගිය තෙවසර තිස්සේ දකුණේ සිංහල තරුණයන්ට එරහිව කළ වරද හරිගස්සා ගැනීමට මෙන් නැගෙනහිර දෙමළ තරුණයන් මැරීමේ දඩකෙලියක නිරතව සිටීම උත්ප්‍රාස ජනකය. 1990 සිට දෙසැම්බර් අතර කාලය තුළ නැගෙනහිර ප්‍රදේශයේදී මනා සාක්ෂි මගින් තහවුරු කෙරුණු 4,000 ඉක්ම වූ අතුරුදහන් කිරීම් සංඛ්‍යාවක් සිදුවිය. ඉන් ඉතා ප්‍රකට සිද්ධි කිහිපයක් සිදු වූයේ නැගෙනහිර විශ්වවිද්‍යාලයේදීත් සතුරු කොන්දාහි හා පොතුවිල්හිදීත්ය. දෙමළ ජනයාට එබඳු දේ සිදු වූ බව කොළඹ පුවත්පත් ආයතනවලට පිළිගැන්වීම වසර බොහෝ ගණනාවකට පසුව පවා අතිදුෂ්කර විය. මම 1990 ධර්මල රෙෆියුජි කැම්ප් මම තමයි එතන චීෆ් හිටියා. එතනින් 157ක් අරන් ගියා බස් එකේ. ඊට පස්සේ අද වෙනකල් මම එක්කෙනෙක්වත් දැකලා නැහැ. දැන් අවුරුදු 30 ගණනක් යනවා.
අපි හැමදාම හම්බ වෙනවා, ඒ පවුල් හම්බ වෙනවා, ඒගොල්ලන් අහනවා, ඒගොල්ලන් වෙන මොනවද කියලා කියනවා. සමහර අය කියනවා අනේ ඒ කැම්ප් එකේ ඉන්නවලු කියලා. ඉතින් ඒගොල්ලන් දෙන්නේ අවලාව කරන කියලා බලනවා. දැන් අන්තිමට ආවේ දැන් අවුරුදු 3-4කට කලින් සිම්බාබ්වේදෝ සැම්බියාදෝ රාජපක්ෂගේ වත්තේ තමයි මේගොල්ලන් ඔක්කොම වැඩ කරන්නේ කියලා. එහෙම තාවා. අනේ සමහර මිනිස්සු ඕකටත් යන්නත් ලෑස්ති වෙනවා. මගෙන් ඇහුවා. මම දන්නේ නැහැ වෙන්න පුළුවන්. ඔයලා යනවා නම් යන්න කියලා. මට හරි අමාරුයි කියන්න නෑ ඒගොල්ලන් නෑ කියලා මට කියන්න බෑ. මං කොහොමද දන්නේ? කොහෙන් හරි කලාතුරකින් හිටියා නම් ජපාන් එකෙනෙක් ආවා අවුරුදු 25කට පස්සේ ඔය යුද්ධ ඉවර වෙලා කොහෙදෝ හැංගිලා ඉඳලා ආවා. ඒ කියන්නේ මානසික සෑහන හරි. මඩකලපුව බහරව පැමිණි නාවික හමුදා නිලධාරියෙක්. පසුව පැමිණ ඔවුන් බහරගත්තේ පුද්ගලයන් 34 දෙනෙක් පමණක් බවත්. ඒ අයව පසුව හමුදාව විසින් නිදහස් කළ බවත් පවසා ඇත. අතුරුදහන් වූවන් සම්බන්ධයෙන් පත් වූ කොමිසම් සභාවේ නිලධාරීන් හමුවේ කීප වතාවක් සාක්ෂි ඉදිරිපත් කරන ලදී. ජයසිංහම් ආචාර්යවරයා 158 දෙනාගේ ඔවුන් සතුව තිබූ සියලු විස්තරද ඒ අවස්ථාවේදී දෙමළ ජනතාව බහරගත් සියලුම හමුදා නිලධාරීන්ගේ විස්තරද ලබා දෙන ලදී. නමුත් පසුව එහි පැමිණි මේජර් ජෙනරාල් වරයෙක් අතුරුදන් වූවන් 158 දෙනා ගැන කතා නොකරන ලෙසද ඒ සියලුම දෙනා LTTE සමාජිකයන් බවද ප්‍රකාශ කරන ලදී. අතුරුදන් වූවන් සම්බන්ධ සෑම කොමිසමක් ඉදිරියට ගොස් ඔවුන් දන්නා සියලු තොරතුරු පැවසුවද ඉන් කිසිදු ප්‍රගතියක් ඇති නොවීම අදාළ පවුල්වලට වේදනාව සහ කලකිරීම තවත් වර්ධනය කරයි. පසුව එම කොමිසම හමුවට යාමද ඔවුන් ප්‍රතික්ෂේප කිරීමට පෙළඹුණි. අන්තිමේදී ඉතුරු වන කිහිප දෙනා හමුවීමෙන් අනතුරුව කොමිස්සමට අතුරුදන් වී ඇත්තේ මෙපමණ දෙනෙක් යයි පැවසීමටද ඉඩ තිබේ. එම ජනතාවගේ ජීවිතවලට කිසිදු සංහිඳියාවක් නැත. ආචාර්ය ටී ජයසිංහම් නැගෙනහිර විශ්වවිද්‍යාලයේ උපකුලපති වූ පසුව මෙවැනි ප්‍රශ්න ඔහු විශ්වවිද්‍යාලය තුළ සමාජය තුළ මතු කරද්දී ඔවුන් ඔහු ආණ්ඩු විරෝධියෙක් ලෙසද නම් කරන ලදී. එහිදී ඔහු ගේ පාර මම වයිස් චාන්සලර් වෙලා හිටියා උපකුලපති. ඒ කාලෙත් මට ආරංචි මට තිබිච්ච ලොකු චෝදනාව මම ආණ්ඩුවට විරුද්ධව කතා කරනවා කියලා. මම කිව්වා ආණ්ඩුවට විරුද්ධ නෙවෙයි මම හිටපු ප්ලේස් එකේ මට ඕකවත් කියන්න බැරි නම් අසාධාරණයි කියලා. 158ක් මගේ ඇස් ඉදිරිපිටින්ගේ මගේ අතින් ගියේ. ඉතින් මට ඕකට අත දාලා යන්න බෑ. මම කියලා පාරේ කියලා ආණ්ඩුවට බැන්නේ නැහැ. මම කිව්වා ඒක කරන්න බෑ කියලා. පස්සේ මට කොහොමද හම්බුණා. මම දන්නේ නැහැ මොකද වුනේ කියලා. ඒ වගේ අද වෙනකල් අපිට ඔකට උත්තරයක් දුන්නා නැහැ. ඒක හින්දා මම අනිත් ඒවා ගැනත් මම බලනකොට මට ඇත්තට සැක තමයි මගේ හිතේ තියෙන්නේ. ආණ්ඩුවෙන් නැත්තම් අපි කියමු ඔය බලකායෙන් නැත්තම් ආමි පොලිසිය. ඒගොල්ලන් සෑහෙන කියන්නේ මකලා තියනවා කියලා. කවුරුත් කියන්නේ නැහැ කියලා. මම ඒගොල්ලන් ඇත්ත කියනවාද බොරු කියනවාද මට කියන්න බෑ. ඒනත් මම දන්නා 158 ගැන මම දන්නවා. ඒක මගේ අතින් මගේ ඇස් ඉදිරි පිටින් වෙච්ච දෙයක්. ඒකට ඒගොල්ලන් බොරු කියනකොට අනිත් ඒවා ගැන මගේ තියෙන සැකයි. මම ගැන මේක මම වැරදි වෙන්න පුළුවන් මම නැහැ කියන්නේ නැහැ. ඒගොල්ලන් ගත්තේ නැහැ කියවනම් මම හිතට දන්නේ නැහැ. මේක මම දන්නවා. ඔහු විසින් බහර දුන් 158 දෙනාගේ අත්දැකීම හරහා මුළු යුද්ධයේම අතුරුදන් වූවන් ගැන බැලීමට ඔහු පුරුදුව සිටී. යුද සමය තුළ දෙමළ ප්‍රදේශවලදී අතුරුදන් වූවන් ගැන තොරතුරු දකින විට ඔහු පවසන්නේ ඔහුට තමන්ගේ 158 දෙනාගේ අත්දැකීම සිහිවන බවයි. යුද සමයේ අතුරුදන් වූවන් ලංකාවේ ඉතිහාසයෙන් මකාදමා ඇති බව ඔහුගේ අදහසයි. බැටික්ලෝ ක්ලියර් ඒරියා තියෙනවා අන්ක්ලියර් ඒරියා තියෙනවා. අන්ක්ලියර් ඒරියා තමයි පැඩිෆීල් ඔක්කොම තියෙන්නේ. වැඩ කරන මිනිස්සු ඔක්කොම මේ පැත්තේ යනකොට LTT දැක්කේ නැහැ කියලා කාටවත් කියන්න බෑ. ඒ කාලේ හිටපු එක පොලිස් ඔෆිසරට කියන්න පුළුවන් අපි LTT එක මීටින් එකක් තිබුණායි කියලා. අපි කියන්න පුළුවන් නේද? ඔක්කොම මීටින් තිබ්බා. ඒගොල්ලන් ඔක්කොම මීටින් තිබ්බා මේවා කරා ප්‍රශ්නයක් වුණා. ඒගොල්ලන් දැකපුව හැම එකම අල්ලනවා. ඒ කොහොමද? ඒගොල්ලන් ජීවත් වෙන්නේ එහෙ. ඒගොල්ලන් කොහොමද LTT දන්නේ නැතුව ඉන්නේ? LTT එක කොහෙන් හරිලා දැන් මීටින්ස් ඔක්කොම තිබ්බේ ওই හොටෙල් වල කොච්චර මීටින්ස් තිබුණාද LTT එක. ඔන්න අදත් ප්‍රොෆෙසර් පීරිස් ඉන්නවා මේගොල්ලන් ඉන්නවා මීටින් දාපු මිනිස්සු ඉන්නවා. ඉතින් කොහේ හරි ওই මීටින් දාපු මිනිස්සු නැති වෙලා දෙනවා. ඒක ආසාවෙන් නෙවෙයි. උතන ඒ පළාතේ යන මිනිස්සු. එන්න මෙයාට මේවට මේ කරන්න කියනවා කරනවා. කරන්න බෑ නෑ. එහෙම කරන්න ඕනේ. දැන් ආමිල් වෙනකොටත් මිනිස්සු යනවා. ඉතින් මේ මිනිස්සු ඇල්ලුවේ ඒගොල්ලන්ට කිසිම මේකක් තිබුණ නැහැ. මන් දන්න තරමට ඉන්ක්වයරිත් නැහැ මුකුත් නැහැ. අද වෙනකල් දන්නෙත් නැහැ.
පුද්ගලයන් LTTට සම්බන්ධ අය දෙමළ සන්නද්ධ කණ්ඩායම්. සාමාජිකයන් යනුවෙන් වෙන් කරන්නේ වෛර කරන්නේ මන්ද ඔහු ප්‍රශ්න කරයි. ජනතා විමුක්ති පෙරමුණට ඇති අයිතිය LTTE සාමාජික සාමාජිකාවන්ට නැත්තේ ඇයි යනුවෙන් ආචාර්ය ටී ජයසිංහම් ප්‍රශ්න කරනු ලබයි. මේක ඉන්ටර්නැෂනල් වෝර් එකක් නෙවෙයි, මේක කොන්ෆ්ලික්ට් එකක්. හරි, JVP had a conflict. අද JVP අය ඔන්න ඇමතිලා වෙලා ඉන්නවා, ඒගොල්ලන් පාර්ට්නර් වෙලා ඉන්නවා, මේගොල්ලන් වෙලා ඉන්නවා. දැන් ඒගොල්ලන් ඕවා කරා මේවා කරා කියලා ඒගොල්ලන් නැති වෙලා නැහැ. ඇයි LTT එකේ කාලා හිටිය කියලා ඒගොල්ලන් දැකපු මිනිස්සු, ඒගොල්ලන් හිටපු මිනිස්සු ඔක්කොම ඒගොල්ලන් විතර සම්පූර්ණයෙන්ම වෛරයෙන් ඇත නැති කරන්නේ. මේක අසාධාරණයි. මේක ඇත්තට ඉන්ටර්නල් ප්‍රොබ්ලම්. ඒ වගේ තමයි දැන් අරගලේ තිබුණේ. අරගලේ තියෙන කොටත් ඔක්කොම හා හොයි කියලා. පස්සේ බලනකොට අරගලෙන් ආපු හැම මිනිස්සුම මොකද්ද මේව කරා කියලා හොය මේව කරා. හමුදාවට බහරවීම සඳහා පිරිස් පැමිණි විට ඔවුන් තෝරා ගැනීමට බිල්ලන් යොදවනවා. ඔවුන් හිස වනන ක්‍රමය අනුව පුද්ගලයන් තෝරා ගනු ලබනවා. LTTE සම්බන්ධතා තිබෙන පුද්ගලයන්ව ඒ හරහා අත්අඩංගුවට පත්වෙනවා. සමාජය දන්නවා මේගොල්ලන් ඒවත් එක සම්බන්ධද නැද්ද කියලා. ඒගොල්ලන් ඔක්කොම මාතක රිෆියුජි කැම්පේ හිටියා. ඒගොල්ලන් ඔයත් ගියේ නැහැ උතන හිටපු මිනිස්සු. 158ම එතන. ඒතර මම දන්න තරමට උතන කළු මේවා දාලා 8 දෙනෙක් දාගෙන හිටියා. ඔහොම අපේ කට්ටි ගියා. කරා නම් එකන් ගියා. ඒගොල්ලන් එකක්වත් ඇහුවේ නැහැ, එකක්වත් මේවා නැහැ. උතුරු නැගෙනහිර සිටි සියලුම පුද්ගලයන් LTTE සාමාජිකයන් හෝ ඔවුන් වෙනුවෙන් පෙනී සිටි පුද්ගලයන් නොවේ. LTTE සාමාජිකයන් උවත් අත්අඩංගුවට ගැනීමෙන් බහරවීමෙන් අනතුරුව ඔවුන් අතුරුදන් කිරීම හෝ කරවීම යුක්ති සහගත නොවේ. මම දන්නවා වගේ යාළුවෙක් ගියා ඒකත් එක්ක. එයාගේ වයිෆ් ප්‍රෙග්නන්ට්. දැන් එයා බැංකුවේ වැඩ කරනවා. එයා තාත්තව දැකලවත් නැහැ. පවුලට තියෙන ප්‍රශ්නේ තාත්තා කෙනෙක් නැතුව ඒ වගේ සමාජයේ යුද්ධ කාලේ ඒක ලේසි නෑ. සාමාන්‍යයෙන් අපේ පවුල් වලින් තාත්තලා නැත්තම් තියෙන අමාරුකම සාමාන්‍යයෙන් එකෙන් දන්නවා. හරි. අම්මලා හිටියා තමයි කොච්චර මැනේජ් කරන්න පුළුවන්ද? ඒගොල්ලන් කියලා කොහෙද කියලා හම්බ කරන්න ගියත් පවුල් ප්‍රශ්නයක් තියෙනවා. එහෙම හම්බ කරත් මේ ළමයි කොහමද කියන්නේ මැනේජ් කරන්නේ කියලා. තාත්තා කිව්වත් මේ පුතාලා මොකුත් මේ වෙන්නේ අම්මලා හිටියනම් අම්මලා කනවා. දෙයන හරි අමාරුයි. ඒ ගැන මම දන්නවා, ඒ පවුල ගැන මම දන්නවා, ඒගොල්ලන් විසින දුක මම දන්නවා. අනිත් එක අපි හැම අවුරුද්දම කතා කරනකොට මිනිස්සු කියන දේවල් මම දන්නවා. ඒගොල්ලන් ගැන මට මුකුත්ම එපා අපිට මගේ හස්බන්ඩ්ට මොකද්ද වුනේ කියලා කියන්න. ඒ ළමයි කියන්නේ මගේ යාළුවගේ ළමයා එයා ඉපදිලා අද වෙනකන් තාත්තා දැකලා නැහැ. එයා දන්නේ නැහැ තාත්තා ඉන්නවද නැද්ද කියලා දන්නේ නැහැ. නෑ හිතලා බලන්න ඒගොල්ලන්ගේ කියලා මානසික මේව කොහොමද කියලා. දැන් අපි මේ පිටින් නම් බලන්නේ ඇතුළේ ඉන්නකොට ඒ ගැහණි ගැන හිතලා බලන්න ළමයින් නැති කරන ළමයි ඉලනකොට කොච්චර අමාරුද කියලා. ඉතින් උනත් සමහර හොඳට කරලා තියෙනවා, සමහර පවුල් සෑහෙන දුක් විඳලා තියෙනවා. දැන් පස්සේ මේගොල්ලන් ඉල්ලනකොට මේ ලක්ෂයක් ඉස්සර 50000 දෙනවා කියලා දැන් ලක්ෂයක් දෙනවා එක. ඒ වගේ ලක්ෂය ගාන මොනවද සර් අපි කරන්නේ? මෙච්චර දුක් විඳලා. ඕන්න මොනාරි කරන්න මම අපේ ළමයින්ට කාට හරි ජොබ් එකක් දෙන්න කියන්නේ. ඒත් මගේ පුරුෂයාට නැත්නම් මගේ ස්වාමි පුරුෂයාට මගේ අයියට කාට හරි මොකද්ද වුනේ කියලා ඊට පස්සේ කතා කරමු. සාමාන්‍යයෙන් ওই පොලිසියෙන් එක්කෙනෙක් ওই උසාවියෙන් ඉඳලා ওই හිරේ ඉන්න එක්කෙනෙක් රිලීස් කරනවා නම් එතන පොත් 3ක් ලියලා ඊට පස්සේ කවුරු හරි කියලා බාහිර අරන් අත්සන් කරලා එන්න ඕනේ. මෙහෙම අරන් ගිහලා at least අඩුම ගානේ අපිට දෙන්න ඕනේ. ඒ කැම්ප් එකට. නැත්තම් කාට හරි බාර දෙන්න ඕනේ. නෑ අපි රිලීස් කරා. එමු කියන්නේ ඒකට රිලීස් කරලා තිබුණේ 34ක්ද මොකද්ද? ඒ වුණත් ඒක අසාධාරණයි එච්චරයි. ඔවුන් තවමත් පවසන්නේ තමන්ට වෙනත් කිසිවක් අවශ්‍ය නොමැති බවත්, තමන්ගේ දරුවාට, පියාට, සැමියාට සිදුවයේ කුමක්ද කියා පමණක් පවසන බව ඔහු පවසයි. ඔවුන් තමන්ගේ ඥාතියා වෙනුවෙන් ආගමික වතාවත් කිරීමට, දානයක් දීපින් පැමිණවීමට හෝ කිසිවක් කිරීමට නොහැකි වී ඇත. ඔවුන්ගේ වේදනාව අවිනිශ්චිත බව තවමත් අවසන් නොමැත. අපි ගමු තරුණ ගෑනු කෙනෙක් නම් එයාගේ ප්‍රශ්නේ සෑහෙන තියෙනවා. අනිත් එක ළමයින්ට ඉස්කෝලේ යනකොට තාත්තා නැහැ කියනකොට තාත්තා කොහෙද කියලා අහනකොට එහෙමත් තියෙනවා. ඒ පළාතේ වුණත් තාත්තාව LTT කියලා අල්ලගෙන ගියා. එහෙම කියන එකක් තියෙනවා. ඒක හොඳද නරකද කියලා ඒවම කියන්නේ නැහැ. කොහොමදත් ළමයෙක් වරාලේ අපි කියමු ප්‍රයිස් කිව්වෙ කියන තාත්තා දෙන්න බෑ. තාත්තා කොහෙද? තාත්තා කොහෙද කියලා මොකද්ද කියන්නේ? සමහර අය කියනවා මලා කියලා.
සමහර අය කියනවා මෙහි කියලා. සමහර අය මේගොල්ලන් කියන්නේ නැති කිරි කියලා කියන්නේ නැති. ඒ වුණත් ඒගොල්ලන් දන්නේ ඒගොල්ලන් දැකලවත් නැහැ. ඒක මම සාමාන්‍ය ලොකු ප්‍රශ්නයක් ඇති වෙයි මානසිකව මම ඇත්තට දන්නේ නැහැ. අපේ සිරිත හැටියට තාත්තා කෙනෙක් පවුලේ නැත්තම් හැම එකටම ඩෙන්ටි කාඩ් ගන්න ඕනත් හරි මේවා ගන්න ඕනත් හරි ඕවා ගන්න ඕනත් හරි කොහොම තාත්තාගේ සිග්නේචර් කියලා එල්ලන්නේ. ඉතින් ඊට පස්සේ තාත්තා නැහැ කියන්නේ සෑහෙන කල් ගියා ඔය මේ ඩෙත් සර්ටිෆිකේට් එකක් දෙන්න. ඩෙත් සර්ටිෆිකේට් නැතුව සර්ටිෆිකේට් for missing persons කියලා දෙන්නත් සෑහෙන කල් ගියා. සෑම කෙනෙකුටම ජීවිත කිසිවෙකුගේ මරණය අත්දැකීමට සිදුවේ. එහිදී ඔවුන් විසින් අදාළ ආගමික වතාවත් කිරීමෙන් අවසානයේ යම් මානසිකව යම් සහනයක් ලබා ගැනීමට හැකිවේ. නමුත් උතුරු නැගෙනහිර ජනතාවගේ ජීවිතවල කිසිවක් අවසන් වී නොමැති බව දැනීම හැඟීම් විශාල මානසික අර්බුදයකි. හැම තැනින්ම හැම මේකෙම මැරෙනවා මිනිස්සු. ඇක්සිඩන්ට් එකේ මැරෙනවා මේකේ මැරෙනවා. දැන් මැරෙනවා කියවනම් මොනාරි කරනවා ඒගොල්ලන් කරන දේවල් කරනවා දානයක් දෙනවා. ඒකත් එක්ක හිමින් නවත කරනවා. ඒ වුණත් එහෙම නැත්තම් කොහේරි කොනකදී තියනවා එයා කොහේරි හිටියානම්. අද වෙනකන් තාම දන්නේ නැහැ. එයා ඉන්නවද නැද්ද කියලා. අනිත් එක රීකන්සිලියේෂන් කියන්නේ තමන්ගේ අපි කියමු සංස්කෘතිය හැටියට තමයි ඒක කරන්න වෙන්නේ. සමහර තැන්වල නිකන් සෝරි කිව්වම ඔක හරියනවා. සමහර තැන්වල එහෙම නෙවෙයි. සමහර තැන්වල අපි කියමු කියලා මේ කකුලට බැඳිලා ගියාම ඔක හරියනවා. පන්සල ගියාම එකක් තියෙනවා. ඒවත් දේවල් තියෙනවා. දැන් කොහොම වුණත් පළවෙනි එක වැරදි කරපු එකනා ඒක පිළිගන්නවද කියන එක තමයි පළවෙනි එක. සංහිඳියාවේ පදනම විය යුත්තේ වැරද්ද සිදු කළ අය ඒ වැරද්ද පිළිගැනීමයි. එමෙන්ම වින්දිතයා සහ වරදකරු අතර විශ්වාසයක් ගොඩනැගීමත් අත්‍යවශ්‍යයි. අනෙක් වැදගත්ම කරුණු සත්‍ය ප්‍රකාශ කිරීම දෙපාර්ශවයේම අසත්‍ය ප්‍රකාශ කිරීමෙන් සංහිඳියාවක් ඇති කිරීමේ හැකියාවක් නැත. ලංකාව තුළ සංහිඳියාව ඇති කිරීමට ඔවුන්ගේ ඥාතීන්ට සිදුවයේ කුමක්ද කියා දැනගැනීම අත්‍යවශ්‍ය වනු ඇත. ජනතාව ඉල්ලා සිටින්නේ එයයි. අපගේ ඥාතීන්ට කුමක්ද සිදුවයේ දැනගැනීම ඔවුන්ගේ ජීවිතයට ඉතා වැදගත් බවයි. මට මතකයි මම මේවා දුන්නේ බාලකෘෂ්ණ කමිෂන්. ඊට පස්සේ කමිෂන් එක දුන්නා මම දුන්නා මම යන පළවෙනි කමිෂන් එකේ මම දීලා ඉවරයි ඔක්කොම. දැන් ළඟදිත් මොකද්ද කමිෂන් දාලා තියෙනවා. ඒකේ සමහර අයට එන්න කියලා. මගෙන් සමහර අය සර් මොකද්ද සර් හැම කමිෂන් එක කියලා අපි කියන්නේ ඕකමනේ කියන්න තියෙන්නේ. මොකටද ඔය කමිෂන්? ඒ තියෙන රිපෝට් එක ගන්න කියන්නේ. ඉතින් ඔහොම බලලා 5 කමිෂන් ඉවරනම 3 දෙනෙක්යි. 3 දෙනෙකුට තමයි ප්‍රශ්නේ තියෙන්නේ. ඒ මිනිස්සු භාගයක් මැරිලා මිනිස්සුන්ට 90%කට මේකෙන් කිසිම මේකක් නැහැ මොනාරි වෙයි කියලා ඒ බලනවා. මේගොල්ලන් ඇත්ත දැනගන්න ඕනේ කියන එක සාධාරණයි. ඒකෙන් තමයි ප්‍රශ්න උනේ. දැනුත් ඒක ටුත් කමිෂන් කොහොමද යන්නේ කියලා දන්නේ නැහැ. ටුත් කියලා තිබුණා පස්සේ ටුත් නැති වෙලා වගේ කමිෂන් එකේ මම දන්නේ නැහැ. ඒ වේදවල තිබුණා. ඒකෙන්ද බලමු. කවදාරි දවසක් මේක වෙන්න ඕනේ. අපේ කාලේද කියලා දන්නේ නැහැ. ඊට පස්සේ වුණත් වෙනවා. අපි දන්නනේ හැම දෙයක්ම වෙලා තියෙනවා. මේක විතර නෙමෙයි. වෙනම රටවල ওই චිලි ඕවා ගත්තාම යනාකි වෙලා අවුරුදු 3ක් 4ක් ඊට පස්සේ තමයි ඕවා උනේ.